ආයුබෝවන් සුබ දවසක්. මම අද ගෙනල්ලා තියෙන්නේ බයික් එකක්. මේ බයික් එක PCX 125 bike එක Honda සමාගම නිෂ්පාදනය කරලා තියෙන්නේ. ජපානයේ රීකන්ඩිෂන් ගෙනල්ලා තියෙනවා. මේ බයික් එක තියෙන්නේ කුරුණෑගල DMK Enterprises ආයතනයේ තමයි බයික් එක තියෙන්නේ. ආයතනයේ තියෙන්නේ කුරුණෑගල ඉඳන් කොළඹ පාරේ මధుරගල පැත්තට යද්දී මල්ලිකා සෙඩ් එක හම්බ වෙනවා. ඒ සෙඩ් එකට මෙහා පැත්තේ යාඩ් එකක් තියෙනවා, ජපන් බඩු තියෙන. ඒ යාඩ් එකේ තමයි මේ බයික් එක තියෙන්නේ. මේ බයික් එකට මිල කියන්නේ ලක්ෂ 18ක්. 2025 අවුරුද්ද 2025 අවුරුද්ද නිෂ්පාදනය. බයික් එක ගැන තොරතුරු දැනගන්න යාඩ් එකේ මහත්මයෙකුගේ නම්බර් එක කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. උදේවරු වගේ කතා කරලා බලන්න. ඉතින් යාළුවනේ මේ බයික් එක ගැන පොඩි හැඳින්වීමක් කරනවා නම් පෙට්‍රල් ලීටරයට කිලෝමීටර් 45 50 වගේ ගමන් කරන්න තමයි මේ බයික් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඇත්තටම මේ හොඳ ඩිස්ප්ලේ එකක් තියෙනවා, හොඳ මීටරයක් තියෙනවා. මේ මීටරේ ඇත්තටම පොඩි ෆෝන් එකක් වගේ නැවිගේෂන් ඇවිල්ලා තියෙනවා. පාරවල් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මං ඔයාලට මේ වගේ වීඩියෝ ඒත් එක්කම ට්‍රැක්ටර්, ගොවි උපකරණ, මෝටර් බයික්, පරණ මෝටර් බයික් ඒ වගේ වීඩියෝ තමයි අරන් එන්නේ. ඒවා බලන්න මගේ චැනල් එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ගොඩක්ම ස්තුතියි.